අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ යුරෝගේට් අපේ ප්ලම්බින් ඉන්ස්ට්‍රක්ටර් මිස්ටර් ප්‍රවීන්. ඉතින් මිස්ටර් ප්‍රවීන්, අපේ කලින් වීඩියෝ එක බලලා ගොඩක් දෙනෙක් අපිට කමෙන්ට් කරලා තිබුණා. අපි අද ඒ ගැන කතා කරමු නේද? ඇත්තටම ප්ලම්බර් කෙනෙක් කියන්නේ කවුද? ඔව් ඉතින් ඇත්තටම අපි හුඟක් කට්ටිය හිතාන ඉන්නේ පයිප් කෑලි දෙකක් එකට ජොයින් කරාම එයා ප්ලම්බර් කෙනෙක් කියලා. ප්ලම්බර් කෙනෙක්ට බට ජොයින් කරනවට වැඩිය ලොකු කාර්යභාරයක් තියෙනවා කරන්න. ප්ලම්බර් කෙනෙක්ට නිවැරදිව ඩ්‍රෝවින් එකකට වැඩ කරන්න පුළුවන් වෙන්න ඕන. ඒ වගේම තමයි ඩ්‍රින්කින් වෝටර් සප්ලයි එක, ඩ්‍රේනේජ්, සෙවරේජ් ඇන්ඩ් ගෑස් කියන හැම කැටගරි එකකම වැඩ කරන්නත් පුළුවන් වෙන්න ඕන. ඔව්, ඒ කියන්නේ ප්ලම්බර් කෙනෙක්ට තනියම වැඩක් කරන්න පුළුවන් මට්ටමේ නොලෙජ් එකක් තියෙන්න ඕනේ නේද? ඔව්. ඉතින් අපේ ට්‍රේනින් එකට සම්බන්ධ වෙන කෙනෙක්ට මේ හැකියාව ලබා ගන්න පුළුවන්ද? ඔව්, ඔයා අපෙන් ට්‍රේනින් එකක් ගන්නවා නම් අපි මුලින් ඉඳන්ම ඩ්‍රෝවින් එකකට වැඩ කරන විදිහ කියලා දෙන හින්දා ඔයාට ෆීල්ඩ් එකේ වැඩ කරද්දි හොඳ කොන්ෆිඩන්ට් එකකින් වැඩ කරන්න පුළුවන්. ඔයාලා දැන් බලනවා ඇති නේද ප්ලම්බින් කියන වෘත්තිය කොහොමද කෙටි කාලයකින් ඉගෙන ගන්නේ කියලා? ඔව් විශිනි, අපි ක්‍රමවත් සැලැස්මකට අනුව තමයි මේ ප්ලම්බින් කියන වෘත්තියට අදාළ විෂය කොටස් ඉගැන්වීම් කටයුතු සිදු කරන්නේ. ඔව් මිස්ටර් ප්‍රවීන්, යුරෝගේට් අපෙන් ප්ලම්බින් පාඨමාලාව සාර්ථකව අවසන් කරලා විදේශගත වෙන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක්ට දෙන්න තියෙන පණිවිඩය මොකද්ද? ඔව් විශිනි, ප්ලම්බර් කෙනෙක් විදිහට වැඩ කරද්දි දේශීය වශයෙන් විතරක් නෙවෙයි විදේශීය වශයෙන් වැඩ කරන්න පුළුවන් ටෙක්නොලොජි එක එයාලා සතුව තියෙනවා. විශේෂයෙන්ම ඊශ්‍රායල් වගේ රටකට යන්න බලාපොරොත්තු වෙන් ඉන්නවා නම් ඒ රටට ගැලපෙන ටෙක්නොලොජි එක යුරෝගේට් ස්කිල් ට්‍රේනින් සෙන්ටර් අපෙන් ලබා ගන්න පුළුවන්. ප්ලම්බර් කෙනෙක් විදිහට විදේශගත වෙන්න බලාපොරොත්තු වෙන් ඉන්න කෙනෙක් නම් ඒ සඳහා යුරෝගේට් ස්කිල් ට්‍රේනින් සෙන්ටර් අපිවම තෝරගන්න ඕනේ ඇයි? ඔව් විශිනි, ඇත්තටම අපේ ආයතනය TVC එක සහ ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ ලියාපදිංචි ආයතනයක්. ඒ හින්දා ඔයාලට ජාත්‍යන්තර මට්ටමින් පිළිගත් වටිනා සහතිකයක් ඔයාට පාඨමාලාව අවසානයේ ලබා ගන්න පුළුවන්. ඔව්, ඒ විතරක් නෙමෙයි, දුර බැහැර ඉඳලා අපේ පාඨමාලාවට සම්බන්ධ වෙන ඔයාට නවාතැන් පහසුකම් සහ දිවා ආහාරය නොමිලේම ලබා දෙන බවත් මතක් කරන්න කැමතියි. ඔයත් කැමති ඇති නේද හොඳ ස්කිල් එකක් හදාගත්ත ප්ලම්බර් කෙනෙක් විදියට විදේශගත වෙන්න. එහෙනම් දැන්ම යුරෝගේට් ස්කිල් ට්‍රේනින් සෙන්ටර් අපිට කෝල් එකක් දෙන්න. බිංදුවයි හත්සිය හැත්තෑ හතයි හයසිය අසූවයි එකසිය හැට තුන. ගොඩ දෙනෙක් අපෙන් අහලා තිබ්බ ප්‍රශ්නවලට මේ වීඩියෝ එක හරහා උත්තර ලැබෙන්න ඇති කියලා හිතෙනවා. තවත් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් දැන්ම අපිට කමෙන්ට් එකක් දාන්න. ස්තුතියි මිස්ටර් ප්‍රවීන්.